දිනක් කිරිහාමිට 58ක් දී වළං ගෙනෙන්න යවනවා. කඩේට ගිහින් මිල අහපු කිරිහාමිට ඇහුනේ එකක් තුට්ටු 10 කියලා. මේක තුට්ටු 10ක්ද? මා රවටන්න හිතුවාද? හරි හරි 58ට ගෙන යන්න. ඒත් ගෙදර එන අතර මහ වැස්සක්. කිරිහාමි සම්පූර්ණයෙන්ම තෙමුණා. හිසත් පයත් සීතලයි කියලඹ දැරේ. මා මැරුණා කියමින් කිරිහාමි බිමට වැටුණා. රැන්ටිටන් නැටිටින්. කිරිහාමි ඇස් පියාගෙන කට තද කරගෙන මැරුණා වගේම ඉන්නවා. අවසානය. තෙමයා කැළියට දාලා යමුය කියලා ඔහුව උස්සගෙන ගියා..